ආයුබෝවන් අද අපි කරමු මේ විවිධ හැඩ ඇති කම්බිරාමු චුම්බක ශේෂ්ත්‍රය තුළ චලනය වෙනකොට කාලය සමග ප්‍රේරිත විද්‍යුත් ගාමක බලය හා ධාරාව කොහොමද වෙනස් වෙන්නේ කියන එක. සාමාන්‍යයෙන් අපි විද්‍යුත් චුම්බක චුම්බක ශේෂ්ත්‍රය සැලකුවොත් ඒ චුම්බක ශේෂ්ත්‍රය තුළ අපි කම්බිරාමුවක් චලනය කළොත් විද්‍යුත් ගාමක බලයක් ප්‍රේරණය වෙනවා. එහි දෙකලවර විද්‍යුත් ගාමක බලයක් ප්‍රේරණය වෙනවා. ඒ ප්‍රේරණය වන විද්‍යුත් ගාමක බලය කාලය සමග වෙනස් වෙනවා. අපි බලමු මේ විවිධ හැඩ ඇති කම්බිරාමු චුම්බක ශේෂ්ත්‍රයක් ඇතුල් වෙනකොටයි චුම්බක ශේෂ්ත්‍රය තුලදී ගමන් කරනකොටයි චුම්බක ශේෂ්ත්‍රයෙන් ඉවත් යාමේදී විද්‍යුත් ධාරාව සහ චුම්බක ශේෂ්ත්‍රය කොහොමද වෙනස් වෙන්නේ කියන එක. මම සලකන මෙන්න මේ විදියට මම සලකන චුම්බක ශේෂ්ත්‍රයක් බෝඩ් එකෙන් ඇතුළට තියෙන චුම්බක ශේෂ්ත්‍රයක් මම සලකනවා. බෝඩ් එක තුලට තියෙන චුම්බක ශේෂ්ත්‍රයක් සලකනවා යම්කිසි සීමාවක් තුල තියෙන චුම්බක ශේෂ්ත්‍රයක්. එතකොට මෙන්න මේ මම මේ කඩිරි වලින් ඇඳලා තියෙන මේ සීමාව තුල තමයි මේ චුම්බක ශේෂ්ත්‍රය තියෙන්නේ. එතකොට මේ චුම්බක ශේෂ්ත්‍රය තියෙන්නේ මෙහෙම ඇතුළට. මේ චුම්බක ශේෂ්ත්‍රය මේ බෝඩ් එක වං ගත්තාන් පස්සේ මේ බෝඩ් එකෙන් ඇතුළට තමයි චුම්බක ශේෂ්ත්‍රය පවතින්නේ. අපි හිතමු මේ චුම්බක ශේෂ්ත්‍රයට එනවා කියලා කම්බිරාමුවක්. මෙන්න මේ විදිහේ හැඩේ තියෙන කම්බිරාමුවක්, රවුම් කම්බිරාමුවක්. ඔය විදිහේ කම්බිරාමුවක් යම්කිසි ඒකාකාර V ප්‍රවේගයකින් අපි ඇදගෙන එනවා. අපි මේ කම්බිරාමුව ඇදගෙන එනවා. ඇදගෙන එනකොට දැන් මෙයාගේ අතර පේන ඇති යම්කිසි මේ අවකාශයක් තියෙනවා. මේ හිස් අවකාශයක් තියෙනවා. මේ හිස් අවකාශය තුලින් ඇවිල්ලා මෙයා මම මෙතනින් පොඩ්ඩක් මෙහෙම අදින්නම්. මෙයා මෙන්න මෙහෙම එන්නේ. ඊට පස්සේ මෙතනින් මෙහෙම හිස් අවකාශයේ තිබිලා ඊට පස්සේ මෙයා මෙතෙන්ද එනවා. ඊට පස්සේ මෙයා ඉන්නේ චුම්බක ශේෂ්ත්‍රය තුලට. ඒකට චුම්බක ශේෂ්ත්‍රය තුලට ඇතුල් වෙනකොට ඊට පස්සේ එයා ඉන්නේ ඔහොම. හරි? මෙයා ඉන්නේ මේ වගේ. හරි? හරියට මෙන්න මේ වගේ පොඩි කොටසක් වර්ගඵලයක් චුම්බක ශේෂ්ත්‍රයේ කපනවා. ඊට පස්සේ තවත් ටිකකට පස්සේ මෙයා ඉන්නේ මේ වගේ. ඔන්න ඔහම එන්නේ. එහෙම තිබුණා. එහෙම කැලලක් ඉස්සරහලා කැපුවා. ඒකාකාර ප්‍රවේගයක් නිසා මේ යන දුරවල් සමානයි. හරි? ඒකාකාර ප්‍රවේගයකින් යන්නේ. ඒ නිසා මේ දුරවල් සමානයි. මෙයා මේ ටිකක් ගියා. ඊට පස්සේ තවත් චුට්ටක් යනකොට මෙහෙම ගියා. ඊළඟ සැරේ යනකොට මේ දුරවල් සමාන වෙලා අපි මේක මම රුට සටහන ඇන්දොත් ඉස්සරෝම මේ ටිකයයි. මෙන්න මේ පැත්තට තියෙන දුර නියතයක්. ඊට පස්සේ මෙයා මෙන්න මේ ටිකක් යනවා. මෙහෙම ටිකක්. හැබැයි මේ වර්ගඵලයට වඩා මෙතන වර්ගඵලය වැඩි. වැඩි වර්ගඵලයක් ඇතුල් වෙනවා චුම්බක ශේෂ්ත්‍රය තුලට. ඊට පස්සේ ඊළඟ සැරේ ඊළඟ අපි හිතමු තප්පරය තුල කියලා. ඊළඟ තප්පරය තුල ඊට වඩා වැඩි වර්ගඵලයක් ඇතුල් වෙනවා. එතකොට අපි දන්නවා මේ ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලයේ නම් E සමානයි d5 බෙදීම dt ට. E සමානයි d5 බෙදීම dt ට. මේකේ අපි දන්නවා E සමානයි d බෙදීම dt 5 කියන එක ලියන්න පුළුවන් b වරක් a කියලා. මේකේ b එළියට ගන්නවා නියතයක් නිසා ඊට පස්සේ අපිට යන්න පුළුවන් da බෙදීම dt ට. එම නිසා ඔයගොල්ලන්ට පේනවා ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය. ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය වර්ගඵලය මත රඳා පවතිනවා. අපි දන්නවා කාලයත් එක්ක මෙයාගේ වර්ගඵලය වැඩි වෙනවා. ඒ නිසා මේ ෆ්‍රේම් එක මේ වෘත්තාකාර රාමුව චුම්බක ශේෂ්ත්‍රය තුළට ඇතුල් වෙනකොට ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය කාලයත් එක්ක වැඩි වෙන්න ඕනේ. ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය කාලයත් එක්ක වැඩි වෙනවා. හරියටම මේ අර්ධයක් ඇතුල් වෙනකොට චුම්බක ශේෂ්ත්‍රය තුලට මේ චුම්බක ශේෂ්ත්‍රය නම් චුම්බක ශේෂ්ත්‍රය තුලට හරියටම මේ අර්ධය ඇතුල් වෙනකොට ඇතිවන ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය උපරිමයි. ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය උපරිමයක් ගන්න. එතකොට අපි ප්‍රස්ථාරය අපි ඇන්දොත් එහෙම කාලයත් එක්ක ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය මම අඳින්න මේ විදිහට මම මෙතනින්ම මෙහා පැත්තේ අඳින්න.
මේ පැත්තට මම ගන්නම් E ප්‍රේරණය වෙන විදුල්ගාමක බලය හරි ධාරාව හරි දෙකෙන් ඕන එකක් E බෙදීමයි නෙමෙයි එන්නේ E හෝ I E හෝ I එක කාලයත් එක්ක කොහොමද වෙනස් වෙන්නේ බලමු අපි ඉස්සරෝම මෙතන ඇතුල් වෙනකොට හිස් අවකාශයක් තියෙනවා ඔය හිස් අවකාශයේ තුලදී හිස් අවකාශයේ තියෙන කාලාන්තරය තුලදී විදුල්ගාමක බලය ප්‍රේරණය වෙන්නේ නැහැ ඊට පස්සේ මෙයාගේ අපි දන්නවා මම අර ඉස්සරේලා කිව්වා වගේ මේ ඇතුල් වෙනකොට මෙන්න මෙහෙම කාලයත් එක්ක මේ විදිහට වර්ගඵලය වැඩි වෙන වර්ගඵලය වැඩි වෙන හැටියට තමයි අර චුම්බක ක්ෂේත්‍රය තුලට කම්බිරාමුව ඇතුල් වෙන්නේ. එතකොට කපන ක්ෂේත්‍රඵලය කාලයත් එක්ක වැඩි වෙනවා. එතකොට ප්‍රේරණය වන විදුල්ගාමක බලයත් වැඩි. ඒ නිසා අපිට මෙයාගේ හරියට මෙහෙම අර්ධයක් චුම්බක ක්ෂේත්‍රය තුලට ඇතුල් වෙනකොට ප්‍රේරණය වන විදුල්ගාමක බලය උපරිමයි. එතකොට ඔන්න ඔහොම වක්‍රයක් අපිට ලැබෙනවා. ඊට පස්සේ බලන්න අපි තවදුරටත් මේ කම්බිරාමුව ඇදගෙන යනවා. කම්බිරාමුව ඇදගෙන යනකොට දැන් අර්ධයක් ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ වෙන්නේ මේ කම්බිරාමුව මේ අර්ධය දැන් තියෙන්නේ මේක අර්ධයක් තියෙන්නේ දැන් චුම්බක ක්ෂේත්‍රය තුල. අර්ධයක් තියෙන්නේ චුම්බක ක්ෂේත්‍රය තුල. ඊට පස්සේ කාලයත් එක්ක ඊට පස්සේ අපි මෙයාව ක්‍රමක්‍රමයෙන් ඇදගෙන යනකොට මෙයා කපන ක්ෂේත්‍රඵලය කාලයත් එක්ක අඩු වෙනවා. මෙයා කපන ක්ෂේත්‍රඵලය කාලයත් එක්ක අඩු වෙනවා. උපරිමයට ආවට පස්සේ චුම්බක ශ්‍රාවයේ කපන ක්ෂේත්‍රඵලය ෆ්‍රේම් එක විසින් ක්ෂේත්‍රඵලය ක්‍රමක්‍රමයෙන් අඩු වෙගෙන යනවා. ක්‍රමයෙන් අඩු වෙනවා කියලා කියන්නේ dA බෙදීම dt අඩු වෙනවා. අපි ගත්තා E සමානයි B වරක් B වරක් dA බෙදීම dt එතකොට වර්ගඵලය ක්‍රමයෙන් කාලයත් එක්ක අඩු වෙන නිසා ප්‍රේරණය වෙන විදුල්ගාමක බලයත් අඩු වෙනවා. ඒ නිසා අපිට ප්‍රස්ථාරය ලැබෙන්නේ මෙයා සම්පූර්ණයෙන්ම ඇතුල් වෙනකොට චුම්බක ක්ෂේත්‍රය තුලට අපිට පේනවා ප්‍රේරණය වන විදුල්ගාමක බලය අඩු වෙනවා. අඩු වෙලා මේ සම්පූර්ණයෙන්ම ඇතුල් වුණාට පස්සේ ප්‍රේරණය වන විදුල්ගාමක බලය ශූන්‍යයි. ප්‍රේරණය වන විදුල්ගාමක බලය ශූන්‍යයි. හරි? ඊට පස්සේ මේ චුම්බක ක්ෂේත්‍රය තුල තමයි ඊට පස්සේ මේ ෆ්‍රේම් එක යන්නේ. මේ යම්කිසි සීමාවක් තුල තියෙන ඊට පස්සේ මේ විදිහටයි චුම්බක ක්ෂේත්‍රය තියෙන්නේ. දැන් චුම්බක ක්ෂේත්‍රය තුල මේ ෆ්‍රේම් එක මේ රවුම අපි ඇදගෙන යනවා. එතකොට මේ පරාසය තුල වර්ගඵලය වෙනස් වෙන්නේ නැහැ. අර කැපෙන ඒ කියලා කියන්නේ කැපෙන වර්ගඵලය වෙනස් වෙන්නේ නැහැ. මේක ඇතුලේ තියෙන්නේ. ඇතුලේ තියෙනකොට ප්‍රේරණය වෙන විදුල්ගාමක බලය ශූන්‍යයි. ඊට පස්සේ වෙන්නේ මේ ෆ්‍රේම් එක මෙතනින් එළියට එනවා. එළියට යනකොට බලන්න ආය ශ්‍රාවය වෙන මේ කපන ශ්‍රාවය වෙනස් වෙනවා. හරි ඉස්සරෝම යනකොට වර්ගඵලය ඊට පස්සේ අඩු වෙගෙන යන්නේ. ඊට පස්සේ ඔන්න ඔහොම කෑල්ලක් එනවා එළියට. ඊට පස්සේ තවත් ටිකක් එහාට ඇද්දාට පස්සේ මෙයා මෙහෙම වෙනවා. ওই විදිහට ඔන්න ඔහොම යන්නේ. හරි මෙයා තවත් යනකොට මෙයා මේ විදිහට යන්නේ. හරි ක්‍රමක්‍රමයෙන් අපිට පේනවා වර්ගඵලය අඩු වෙගෙන යනවා. හරි ඒකල කියන්නේ කපන මෙතනින් එළියට ඇදෙනකොට මේ වර්ගඵලය ඒකල කියන්නේ ඉවතට යන වර්ගඵලය ඒකල කියන්නේ අඩු වෙන වර්ගඵලය වැඩි වෙගෙන යනවා. එම නිසා විදුල්ගාමක බලය ප්‍රේරණය වෙනකොට ඍණ පැත්තට යන්නේ මෙහාට යන්නේ. හරි මෙහාට එනකොට මෙයා අඩු මේ මෙතනින් එළියට යනකොට මේ ලොකු වර්ගඵලයක් අඩු වෙන්නේ. ප්‍රේරණය වෙන විදුල්ගාමක බලය උපරිමයි හැබැයි ඍණ එන්නේ පල්ලෙහාට එන්නේ. ආයේ මෙයා මෙතනින් මෙහෙම එළියට යනවා. භාගයක් ගිහිල්ලා තවත් එළියට යනවා මෙහෙම. ඔන්න ඔහොම කෑලියන්නේ. ආයේ වර්ගඵලය ක්‍රමයෙන් අඩු වෙනවා එළියට යනකොට. ඒ නිසා අපිට මෙන්න මේ විදිහට තමයි ප්‍රේරණය වෙන විදුල්ගාම මේක සම්පූර්ණයෙන්ම ඊට පස්සේ මෙතන ශේෂ්ත්‍රයෙන් එළියට යනවා. ශේෂ්ත්‍රයෙන් එළියට ගියාට පස්සේ අපිට මෙන්න මේ විදිහේ කාලයත් එක්ක ප්‍රේරණය වන විදුල්ගාමක බලය මෙන්න මේ ආකාරයට තමයි අපිට දකින්නට හම්බෙන්නේ. හරි අපි ප්‍රසාරයක් යනොත් ඔයින් ප්‍රසාරයක් අපිට ලැබෙන්නේ. ඔන්න එක හැඩයක් මේ මම යන්නේ වෘත්තාකාර හැඩයක්. බලමු තවත් හැඩයක්. මේ සැරේ MCQ වල 50 වෙනි ප්‍රශ්නෙට දුන්නේ
මේ විදිහම ප්‍රස්ථාරයක් අපිට දුන්නේ. අපි හිතමු අපිට දීලා තියෙනවායි කියලා මෙන්න මේ විදිහේ හැඩේ තියෙන එකක්. ත්‍රිකෝණාකාර හැඩයක්. ඔය විදිහේ ත්‍රිකෝණාකාර හැඩයක් තියෙන එක මෙන්න මේ විදිහේ හැඩයක් තියෙන එක අපි හිතමු v කියන ප්‍රවේගයකින් ඇතුල් වෙනවා. v කියන ප්‍රවේගයකින් ඇතුල් වෙන යම්කිසි ඒකාකාර ප්‍රවේගයකින් ඇතුල් වෙනවා. ඇතුල් වෙනකොට ඉස්සරෝම ඇතුල් වෙන්නේ මෙන්න මෙහි කෑල්ල. මෙන්න මෙහෙම කෑල්ලක් ඇතුල් වෙන්න ඕන ඔහොම කෑල්ල. මෙතන මාදීට මෙහෙම කෑල්ලක් ඇතුල් වෙනවා. ඊට පස්සේ ඊළඟ සැරේට මේ ත්‍රිකෝණෙම තව කොටසක් කොහොම ඇතුල් වෙනවා. හැබැයි මෙන්න මේ දිගවල් සමානයි. මොකද v ප්‍රවේගය සමාන නිසා. හැබැයි ඔයගොල්ලන්ට පේන ඇති මෙය ඇතුල් වෙනකොට අර ඇතුල් වෙන වර්ගඵලය කාලයත් එක්ක වැඩි වෙගෙන යන්නේ. ඒකල කියන්නේ dA බෙදීම dt වැඩි වෙගෙන යනවා. dA බෙදීම dt වැඩි වෙනවා කියලා කියන්නේ මොකද්ද? ප්‍රේරණය වන විදුද්ගාමක බලය වැඩි වෙනවා. ප්‍රේරණය වන විදුද්ගාමක බලය වැඩි වෙනවා. ඊට පස්සේ අපි ඒකට අදාළව ඔය වැඩි වෙන අවස්ථාවට අදාළව මන් රූප සටහන ඇඳොත් මේක අර පළමු කොටස එනකොට ඉස්සරෝම මෙහෙම ඒ කියලා කියන්නේ පොඩි ස්පේස් එකක් තියෙනවා මේ අවකාශයක් තියෙනවා. ඒ අවකාශය තුල විදුද්ගාමක බලය ප්‍රේරණය වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙන්න මෙහෙම අපිට පේනවා වර්ගඵලය වැඩි වෙගෙන යනවා. වර්ගඵලය වැඩි වෙනකොට මෙහෙම හැඩේ ඒ කියන්නේ කාලයත් එක්ක ප්‍රේරිත විදුද්ගාමක බලය වැඩි වෙන්නේ මේ මේකේ හැඩයට. ඊට පස්සේ වෙන්නේ මෙයා සම්පූර්ණයෙන් මේකට ඇතුල් වෙනවා. හරි ඇතුල් වුණාට පස්සේ ඊට පස්සේ මෙයා දැන් අපි අර්ධයක් ඇතුල් වුණා කියලා මෙයා මෙහෙම භාගයක් ඇතුල් වෙලා තියෙන්නේ. ඊට පස්සේ පේන ඇත්තේ කපන වර්ගඵලයේ ක්‍රමක්‍රමයෙන් අඩු වෙගෙන යනවා. මෙහාට අදිනකොට මේ කෑලි ටික වර්ගඵලයේ ක්‍රමයෙන් අඩු වෙගෙන යනවා. අඩු වෙගෙන ගිහිල්ලා මෙයා සම්පූර්ණයෙන්ම මේකට ඇතුල් වෙනවා. මෙයා මෙහෙම සම්පූර්ණයෙන්ම මේක තුලට මෙයා ඇතුල් වෙනවා. ඇතුල් වෙනකොට කොහෙන්නේ ප්‍රේරණය වන විදුද්ගාමක බලය ශුන්‍ය වෙනවා. මොකද අවසානයේ තියෙන්නේ මෙන්න ඔහොම කෑල්ලක්. ඊට පස්සේ මේ කෑල්ලත් ආවට පස්සේ විදුද්ගාමක බලය ප්‍රේරණය වෙන්නේ නැහැ. එතකොට එන්නේ අපිට මෙහෙම. ඒක සම්පූර්ණයෙන් ඇතුල් වුණාට පස්සේ අපිට ලැබෙන්නේ මේ විදිහට. ඊට පස්සේ අපි චුම්බක ක්ෂේත්‍රය තුල අපි මේ ෆ්‍රේම් එක ඇදගෙන ගියාට මේ චුම්බක ක්ෂේත්‍රය තුල විදුද්ගාමක බලයක් ප්‍රේරණය වෙන්නේ නැහැ. නමුත් අපි මෙහා චුම්බක ක්ෂේත්‍රයෙන් එළියට එනකොට මෙයා මෙතනින් එනවා චුම්බක ක්ෂේත්‍රයෙන් එළියට. චුම්බක ක්ෂේත්‍රයෙන් එළියට යනකොට මෙයා මෙහාට යනකොට ආයමත් මෙයාගේ අර අඩුවන වර්ගඵලය වැඩි වේගෙන යනවා. අඩුවන වර්ගඵලය වැඩි වේගෙන යනවා මේ විදිහට යන්නේ. මේ දක්වා. එම නිසා ප්‍රේරණය වන විදුද්ගාමක බලය අනිත් පැත්තට එන්නේ ඍණ පැත්තට එන්නේ ඉස්සර වෙලා වැඩි වේගෙන ගියා දැන් අඩු වේගෙන යනවා. අනිත් පැත්තට මේ වෙනකොට. ඔන්න එන්නේ මෙයා මේ විදිහට. ඊට පස්සේ නැවතත් මෙයා සම්පූර්ණයෙන් මෙතන භාගයක් එළියට ආවට පස්සේ තමයි ප්‍රේරණය වන ඍණ පැත්තෙන් ප්‍රේරණය වන විදුද්ගාමක බලය උපරිම වෙන්නේ. ඊට පස්සේ නැවත වර්ගඵලයේ මෙයා ඇද්දට පස්සේ ආයෙමත් මෙයා චුම්බක ක්ෂේත්‍රයෙන් එළියට යනවා. එළියට යනකොට අර කපන වර්ගඵලයේ ක්‍රමයෙන් අඩු වෙගෙන යනවා. එතකොට අපිට ලැබෙන ප්‍රස්ථාරය ලැබෙන්නේ මේ විදිහට. ඔන්න ඔය විදිහටයි ලැබෙන්නේ. අපිට ලැබෙන ප්‍රස්ථාරය මෙවැනි ප්‍රස්ථාරයක් ලැබෙන්නේ E හෝ I අතර ප්‍රස්ථාරයක් අපි ඇන්දොත් තීත් එක්ක අපිට ලැබෙන්නේ මෙන්න මෙවැනි ප්‍රස්ථාරයක්. ප්‍රේරණය වන විදුද්ගාමක බලය සහ කාලය අතර ප්‍රස්ථාරයක් ඇන්දොත් අපිට මෙවැනි ප්‍රස්ථාරයක් අපිට ලැබෙනවා. ඊට පස්සේ අපි බලමු තවත් මොකක් හරි හැඩයක්. මේ තමයි චුම්බක ක්ෂේත්‍රය. පේතම අපිට ලැබෙන දීලා තියෙන හැඩය මෙවැනි හැඩයක් කියනවා. අපිට දීලා තියෙන්නේ මෙන්න මේ වගේ හැඩයක්. කොහොම හැඩයක් දීලා තියෙනවා. මෙවැනි හැඩයක් පේනවා නේද? ඒක පේනවා. හරි. මේ විදිහේ හැඩයක් දීලා තියෙනවා. එතකොට අපෙන් ඇහුවොත් එහෙම මේකෙදී අපිට ලැබෙන ප්‍රේරණය වෙන විදුද්ගාමක බලය හා කාලය අතර ප්‍රස්ථාරයක් අදින්න කිව්වොත් අපි බලමු අපිට ලැබෙන ප්‍රස්ථාරය කොයි වගේද කියලා. මේ පැත්තට E මේ පැත්තට T මම ආයේ මේ ඇතුළට ඇතුල් වෙන ආකාරය මම අදින්නේ නැහැ. ඉස්සරම තියෙන්නේ මෙන්න මේ වගේ අර්ධ වෘත්තයක් අරය
අඩු අර්ධ වෘත්තයක්. මෙයා මෙහෙම ඇතුළට යනකොට අර කපන වර්ගඵලය වැඩි වෙගෙන යනවා. ඇතුළට කපන වර්ගඵලය වැඩි වෙගෙන යනවා. ඒ නිසා මේකෙන් මේ අර්ධය ගියාට පස්සේ අපිට ලැබෙන ප්‍රස්ථාරය ඔන්න ඔහොම ප්‍රස්ථාරයක් ලැබෙන්නේ. මේ සම්පූර්ණයෙන්ම ගියාට පස්සේ ඊට පස්සේ ප්‍රස්ථාරයේ වර්ගඵලය ගොඩාක් වැඩි වෙලා එකපාරම වැඩි වෙනවා. වැඩි වෙලා ඊට පස්සේ වර්ගඵලය අඩු වෙගෙන යන්නේ. ඒක ප්‍රස්ථාරය ලැබෙන්නේ මෙහෙම. ඔන්න ඔහම. ඔය හැඩේටම මේක මෙහෙම ලැබෙනවා. එතකොට මෙයා සම්පූර්ණයෙන්ම ඇතුළු වුණාට පස්සේ ප්‍රේරණය වන විදුද්ගාමක බලය ශූන්‍යයි. ඊට පස්සේ මෙයා මොකද වෙන්නේ? මෙතනින් දැන් එළියට යනවා. එළියට යනකොට මෙහෙම කොටසක් ඔන්න ඔහමනේ ආයන්නේ. ඔන්න ඔය විදියට යන්නේ. ඒකට ආයෙමත් අර විදියටම වර්ගඵලය ක්‍රමක්‍රමයෙන් අර අඩු වෙන වර්ගඵලය වැඩි වෙගෙන යනවා. වැඩි වෙගෙන ගිහිල්ලා ආය මේ පැත්තට අඩු වෙගෙන යනවා. ආය මෙයා මේ කැලේ එළියට එනකොට අර අඩු වෙන වර්ගඵලය වැඩි මේ කියලා කියන්නේ අඩු වෙන වර්ගඵලය අඩු වෙගෙන යන්නේ. එම නිසා ප්‍රස්ථාරය යනොත් අපිට ලැබෙන්නේ මේ ප්‍රස්ථාරය. මේකේම අනිත් පැත්ත. මේ යටහැරිය පේනවද දන්නේ නැහැ. ඔක ওই විදිහට එන්නේ. චුට්ටක් පේනවනේ. මේක මේ විදිහට එන්නේ. මේකේම අනිත් පැත්ත එන්නේ. right? මෙන්න මේ විදිහට ලැබෙන්නේ මේ සැරේ විභාගයට ආවේ මෙන්න මෙහෙම ත්‍රිකෝණයක් ලැබෙනවා. ඔහොම ත්‍රිකෝණයක් ලැබෙලා මම ඇදපු විදිහටම ඇදලා දෙමු. එතකොට මෙහෙම ඇතුල් වෙනකොට වර්ගඵලය උපරිම වෙලා. එතකොට එන්න ඕනේ මේ විදිහට. කොහොම උපරිම වෙලා. ඊට පස්සේ ගිහිල්ලා ඔන්න ඔහොම. ප්‍රස්ථාරයේ ඔක ඔය විදිහට මේ සැරේ විභාගයට ආවේ මේක. මේක මම පණ යන්න ඉගෙනුවා. ඒක මේ කැලේ ඉගෙන ගත්තා නම් ළමයින්ට මේක හදන්න දුන්නා. 50 වෙනි ප්‍රශ්නෙට අන්තිම ප්‍රශ්නෙට ආවේ ඕක. හරි අපි බලමු මේ ටික සටහන් කරගන්න ලොකු සටහන් අවශ්‍ය නැහැ අපට අවශ්‍ය කොටස විතරක් අපි සටහන් කරගමු මේකේ ලියාගන්න මේ විදිහට විවිධ හැඩ ඇති කම්බි රාමු චලනය වන විට විවිධ හැඩ ඇති කම්බි රාමු චලනය වන විට විවිධ හැඩ ඇති කම්බි රාමු චලනය වන විට කාලය සමග ප්‍රේරිත විද්‍යුත්ගාමක බලය එලයිරක් ධාරාව විචලනය වීම අර ඒ කියලා කියන්නේ මෙහෙම ඉරක් ගහන්න ඒකල ධාරාව ගන්න ඒ කියලා කියන්නේ ඔකෙන් අදහස් කරන්නේ විද්‍යුත්ගාමක බලය සහ විද්‍යුත්ගාමක බලය හරි එහෙම නැත්නම් ධාරාව හරි කොහොමද වෙනස් වෙන්නේ කියන එක. අපි ඒකල මේ රූප සටහන් ටික ඇඳගමු. මේ ටික ඇඳගන්න. මේ චුම්බක ශේෂ්ත්‍රය ඊට පස්සේ ඊට එහා පැත්තේ මම ඇඳලා තියෙන අදාළ රූප සටහන ඔය වගේ නෑ සෝරි මේකේ අපි ගත්තේ දෙකෝනේ මේක අපි ගත්තේ මෙහෙම එකක් මේ වගේ එකක්
මම හිතන්නේ හරියටනේ මොකක්ද එහෙමනම් අපි බලමු ඊට පස්සේ චුම්බක ශේෂ්ත්‍රයක් තුල දණ්ඩක් භ්‍රමණය වෙනකොට දණ්ඩක් අපි හිතමු ඔමෙගා කෝණයකින් භ්‍රමණය වෙනවා කියලා. ඔමෙගා කියන ඒකාකාර කෝණික ප්‍රවේගයකින් එයාගේ සංඛ්‍යාතය අපි හිතමු සිම්පල් if කියලා. එහෙම වුණොත් දණ්ඩේ දෙකලවර ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය සඳහා සමීකරණයක් අපි ගන්න බලමු. අපි හිතමු මේ විදිහට මම සලකනවා චුම්බක ශේෂ්ත්‍රයක් තියෙනවා මේ අපි හිතමු ඇතුළට තියෙනවා. චුම්බක ශේෂ්ත්‍රයක් තියෙනවා මේ දේ ඇතුළට තියෙනවා. මේ බෝඩ් එක ගත්තොත් බෝඩ් එකෙන් ඇතුළට මෙවැනි චුම්බක ශේෂ්ත්‍රයක් තියෙනවා. අපි හිතමු L දිගටි දණ්ඩක් තියෙනවා කියලා. මේක හිතන්නකො L දිගටි දණ්ඩයි. මේක L දිගටි දණ්ඩයි සිම්පල් L දිගටි දණ්ඩයි. මෙයා මෙහෙම භ්‍රමණය වෙනවා. මෙහෙම රවුමට මෙහෙම භ්‍රමණය වෙනවා. වෘත්තාකාර ගමන් මාර්ගයක මේ දණ්ඩ භ්‍රමණය වෙනවා. මෙහෙම තිබුණා. මෙතන අපි හිතමු ඇක්සල් එකක් තියෙනවා. ඒ ඇක්සල් එක වටේට මෙයා මේ විදිහට වෘත්තාකාරව භ්‍රමණය වෙනවා. දැන් භ්‍රමණය වෙනකොට මේ දණ්ඩ විසින් මේක දණ්ඩ විසින් මේකේ චුම්බක බල රේඛාවක් කපනවා. චුම්බක බල රේඛාව කැපීම නිසා ඒ දණ්ඩේ දෙකලවර විද්‍යුත්ගාමක බලයක් ප්‍රේරණය වෙනවා. මම ගන්න දණ්ඩ මම මේ විදිහට අඳින්න. මේ තමයි දණ්ඩේ දිග සිම්පල් L. දණ්ඩේ දිග සිම්පල් L. දණ්ඩ භ්‍රමණය වෙනවා. භ්‍රමණය වෙනකොට මෙයා වෘත්තාකාර ගමන් මාර්ගයක ගමන් කරන්නේ මේ විදිහට වෘත්තයක ගමන් කරනවා. මෙයා යන්නේ ඔමෙගා කියන ඒකාකාර කෝණික ප්‍රවේගයකින්. මෙයාගේ කෝණික ප්‍රවේගය මම ගන්නවා ඔමෙගායි කියලා. මෙයාගේ සංඛ්‍යාතය මම ගන්නම් f කියලා. ඒකට සංඛ්‍යාතය f කියලා කියන්නේ මෙයා තප්පර එකකදී භ්‍රමණය වන වට ප්‍රමාණය තමයි මේ සිම්පල් f වලින් දක්වන්නේ. දැන් දණ්ඩේ ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය මට හොයන්න ඕනේ. දණ්ඩේ ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය E නම් ඔයගොල්ලෝ දන්න E සමානයි d5 බෙදීම dt ට පැරඩේ නියමයට අනුව E සමානයි d5 බෙදීම dt ට ලෙන්ස් නියමය දැම්මොත් ඔකට ඍණාගයකුත් එනවා. ඍණ අවශ්‍ය නැහැ අපට සමීකරණයක් අපට ගන්න අවශ්‍යයි. එතකොට මේක මට ලියන්න පුළුවන් E සමානයි d වරක් b වරක් a බෙදීම dt කියලා. E සමානයි d වරක් ba බෙදීම dt. චුම්බක ශේෂ්ත්‍රයේ ප්‍රබලතාවයේ නියතයක්. චුම්බක ශේෂ්ත්‍රයේ ප්‍රබලතාවයේ b නම් b නියතයක් කියන මේ b මට ගන්න පුළුවන් මේකෙන් එළියට. ඒක ලියන්න පුළුවන් E සමානයි b එළියට ගත්තා. එතකොට එනවා da බෙදීම dt කියලා. එතකොට b සමානයි da බෙදීම dt. එතකොට a කියලා කියන්නේ වර්ගඵලය වෙනස් වීමේ ශීඝ්‍රතාවය. ඒ කියලා කියන්නේ තප්පර එකකදී කොච්චරක වර්ගඵලයක් කපනවද කියන එකයි ඔතනින් අදහස් කරන්නේ. තප්පර එකකදී කපන වර්ගඵලය. දැන් අපි දන්නවා මෙයා වට එකක් ගියාම වට එකකදී කපන වර්ගඵලය අපි ගැසලකොත් වට එකකදී කපන වර්ගඵලය වෙන්නේ 5 වරක් L වර්ගයටනේ. වට එකකදී කපන වර්ගඵලය එන්නේ 5L වර්ගය. එක වටයක් යනකොට 5L වර්ගය කියන වර්ගඵලයක් කපනවා. එම නිසා තප්පර එකකදී කපන වර්ගඵලය සමානයි 5L වර්ගය වරක් f ට. ඒ කියන්නේ ඔය da බෙදීම dt එන්නේ. මේ 5 මොකද අපි දන්නවා තප්පර එකට මෙහා වට යනවා f ප්‍රමාණයක්. එක වටයකදී කපනවා 5L වර්ගය නම් වට f ප්‍රමාණයක් යනකොට 5L වර්ගය වරක් f ප්‍රමාණයක වර්ගඵලයක් කපනවා. ඒ කියන්නේ ඒකක කාලයකදී
කපන වර්ගඵලය තමයි ඔය dA බෙදීම dt තමයි මෙතනින් දක්වලා තියෙන්නේ. ඒ කියලා කියන්නේ මේයි මෙයාට සමාන වෙනවා. මේ දෙන්න සමානයි. හරි. ඒ නිසා මට ලියන්න පුළුවන් මෙයාගේ ප්‍රේරණය වන විදුද්ගාමක බලය E සමානයි B වරක් pi L වර්ගය වරක් simple left. එහෙනම් ප්‍රේරණය වන මේ දණ්ඩේ දෙකලවර ප්‍රේරණය වන විදුද්ගාමක බලය එන්නේ B වරක් මෙයාගේ චුම්බක ක්ෂේත්‍රයේ ප්‍රබලතාවය වඩා වරක් 5 වරක් L කියලා කියන්නේ දණ්ඩේ දිගේ වර්ගය වරක් F කියලා කියන්නේ මෙයාගේ සංඛ්‍යාතය. දැන් අපිට මේ දණ්ඩ මං ගන්න මේ විදිහට දණ්ඩ මං ගන්න මේ ලක්ෂ්‍ය A කියලා මෙතන ලක්ෂ්‍ය මං ගන්න B කියලා. ඔය ප්‍රේරණය වෙන විදුද්ගාමක බලයේ දිශාවත් හොයන්න පුළුවන්. දැන් දණ්ඩ අපි දන්නවා චලනය වෙන්නේ මේ පැත්තට. මං ගත්තේ මෙයා වාමාවර්ත දිශාවට චලනය වෙන කරනවයි කියලා මෙයා මෙහෙම චලනය කරන්නේ. ඒකට දණ්ඩ චලනය කරන්නේ වාමාවර්තව. එහෙමනම් අපිට පුළුවන් මෙයාගේ මේ ප්‍රේරණය වන විදුද්ගාමක බලයේ දිශාව හොයන්න. අපි කරන්නේ දකුණට අපි තියාගන්න මේ විදිහට මැදගිල්ලයි දබරගිල්ලයි මාපට ගිල්ලයි එකිනෙකට ලම්බකව තියාගන්න. චුම්බක ක්ෂේත්‍රයේ දිශාවෙන් දැක්වෙනවා චුම්බක ක්ෂේත්‍රයේ දිශාව දැක්වෙනවා මේ දබරගිල්ලෙන්. මේකෙන් දැක්වෙනවා චලිත දිශාව මැදගිල්ලෙන් දැක්වෙනවා ප්‍රේරිත විදුද්ගාමක බලයේ දිශාව. දැන් බලමු මම මේක කොහොමද ගන්න කියලා අපිට ප්‍රේරණය වන විදුද්ගාමක බලයේ දිශාව ගන්න. බලන්න ශේෂය තියෙන ඇතුළට මේ මම ශේෂය ඇතුළට ගත්තා. චලිත වෙන්නේ මේ උඩු පැත්තට. මේ මාපට ගෙල්ලෙන් දැක්වෙන මේ පැත්ත. දැන් ප්‍රේරණය වන විදුද්ගාමක බලයේ තියෙන ඇතුළට. මේ ඇඟිල්ල යන්නේ මෙහාට එන්නේ. ඇතුළට යන්නේ. ඒ නිසා අපිට පේන ඇතුළට යන්නේ. ඒ නිසා මම මේක කෝෂයක් කියලා සැලකුවොත් A ධන අග්‍රය වෙනවා B ඍණ අග්‍රය වෙනවා. එතකොට ධාරාවක් යනවා නම් මෙහාට යන්නේ. මේ පැත්තට යන්නේ. මේ පැත්තට යන්නේ ධාරාවක් යනවා නම්. කෝෂේ මේක අවශ්‍ය නැහැ. කෝෂේ ධන අග්‍රය ඍණ අග්‍රය සම්බන්ධ කරන්න. ඒ කියන්නේ අපි මේකට අපි මොකක් හරි බැටරියක් හරි එහෙම නැත්නම් මේ බැටරියක් නෙවෙයි බල්බ් එකක් එහෙම අපි දැම්මොත් මේ බල්බ් එක වත් වෙනවා. එතකොට මේ විදිහට තමයි මේ එතකොට මෙයා ධන අග්‍රය මේක බැටරියක් වෙනවා. මේ අග්‍රේ ධනයි මේ අග්‍රේ ඍණ වෙනවා. එතකොට ඔය ආකාරයට තමයි චුම්බක ක්ෂේත්‍රය තුළ අපි දණ්ඩක් සංඛ්‍යාතයේ F වන කෝණික ප්‍රවේගයකින් අපි භ්‍රමණය කළොත් කෝණික ප්‍රවේගය මම ගත්තා ඔමෙගා කියලා. එතකොට එන B වරක් 5 වරක් L වර්ගය වරක් F ඕන නම් අපිට මේක ගන්න පුළුවන් මේ ඔමෙගාත් සම්බන්ධ කරලා මොකද එන්නේ? ඔමෙගා සමානයි 2πf ට. එතකොට ඕකේ F වෙනුවට දාන්න පුළුවන් ඔමෙගා බෙදීම 2π කියලා. ඔමෙගා බෙදීම 2π කියලා දාන්න පුළුවන්. එතකොට අපිට ගන්න පුළුවන් මේ මෙතෙන්ට ආදේශ කරා කියලා. එතකොට එනයි E සමානයි B වරක් 5 වරක් L වර්ගයේ වරක් F වෙනුවට දානවා ඔමෙගා බෙදීම 2π. මේ 5ට මේ 5 කැපිලා ගිහිල්ලා BL වර්ගයේ වරක් ඔමෙගා බෙදීම 2 එනවා. එතකොට අපිට කෝණික ප්‍රවේගය දීලා තියෙනවා නම් දණ්ඩේ දිග දීලා තියෙනවා නම් චුම්බක ක්ෂේත්‍රයේ විශාලත්වය දීලා තියෙනවා නම් අපිට හොයන්න පුළුවන් දණ්ඩේ ප්‍රේරණය වන විදුද්ගාමක බලය කොච්චරද කියලා. මේ සංඛ්‍යාතය දීලා තියෙනවා නම් මේ ඔමෙගා දීලා තියෙනවා නම් ප්‍රේරණය වන විදුද්ගාමක බලය. හරි කොයි විදිහටයි ගන්නෙ මම හිතන්නේ තේරෙන්නේ නැතේ. අපි හැමෝම ලියාගමු ඊළඟ මාතෘකාව. ලියාගන්න චුම්බක ක්ෂේත්‍රයක සන්නායක දණ්ඩක් භ්‍රමණය වීමෙන් චුම්බක ක්ෂේත්‍රයක සන්නායක දණ්ඩක් භ්‍රමණය වීමෙන් විදුද්ගාමක බලය ඇතිවීම. විදුද්ගාමක බලය ඇතිවීම. විදුද්ගාමක බලය ඇතිවීම. එහෙනම් මේ දීලා තියෙන රූප සටහන ඇඳ ගන්න. රූප සටහන ඇඳ ගන්න. ඇඳගෙන ඉවරෙලා මෙයා A කියලා ගන්න, මෙයා B කියලා ගන්න, මේ ටික ඔක්කොම සටහන් කරගන්න. මම මේක ලියන්න ඕනේ ටික ලියන්නම් එහා පැත්තේ.
එන්නේ නැතුව ඒ වගේ දෙකලවර ප්‍රේරණය වන රූපේ පේනව නේද මගේ වැහෙන්නේ නැහැ. ප්‍රේරණය වන විද්‍යුත් ගාමක බලය E නම් මේක ලියාගන්න E සමානයි d5 බෙදීම dt ට. කළා E සමානයි b වරක් a වරක් dt. එම නිසා අපිට ලියන්න පුළුවන් මේ විදිහට b සමානයි d බෙදීම dt ට. ඒකල අපි මේ ටික සටහන් කරගමු. තප්පර එකකදී කපන වර්ගඵලය සමානයි phi l වර්ගයට. වට එකකදී දණ්ඩ විසින් කපන වර්ගඵලය හරි ශේෂ්ඨඵලය හරි phi l වර්ගය වෙනවා. එම නිසා තප්පර එකකදී කපන වර්ගඵලය වෙන්නේ phi l වර්ගය වරක් f ට. කියලා එන එම නිසා ප්‍රේරණය වන විද්‍යුත් ගාමක බලය E සමානයි b5 වර්ගය වරක් f ට. මේක ලියලා මේකත් අපි ලියාගමු. නමුත් ඔමෙගා සමානයි 2f නමුත් කෝණික ප්‍රවේගය ඔමෙගා නම් ඔමෙගා නම් කියලා මේ ටික ලියාගන්න. කියලා මේකේ අවසාන එකක් ගන්න VL වර්ගය වරක් ඔමෙගා බෙදීම 2 කියලා. එහෙම නැත්නම් භාගයයි BL වර්ගය වරක් ඔමෙගා.
හරි අපි බලමු ඊළඟ කොටස. අපි හිතමු අපිට දීලා තියෙනයි කියලා තැටියක්. දැන් මේ අපි ගත්තේ දණ්ඩක්නේ. ওই දණ්ඩ චලනය වෙන තැටියක් අපි හිතමු චුම්බක ශේෂ්ත්‍රයක් තුළ ඔමෙගා කියන කෝණික ප්‍රවේගයකින් යුක්තව F කියන සංඛ්‍යාතයකින් යුක්තව භ්‍රමණය වෙනවයි කියලා අපි බලමු. එතකොට කොහොමද විදුගාමක බලයක් ප්‍රේරණය වෙන්නේ කියන එක. තැටියක් කියලා කියන්නේ අර CD තැටියක් වගේ එකක්. CD එකක් වගේ එකක් භ්‍රමණය වෙනවයි කියලා අපි සැලකමු. මම ගන්න චුම්බක ශේෂ්ත්‍රයේ තියෙන ඇතුළට. චුම්බක ශේෂ්ත්‍රයේ තියෙන මේ විදිහට ඇතුළට තියෙන ඔය විදිහටයි තියෙන්නේ. මේකේ තැටියක් CD එකක් වගේ එකක් භ්‍රමණය වෙනවයි කියලා අපි හිතමු. එතකොට මේ බෝඩ් එකේ තියෙන තලයේ තමයි CD ඒ තැටිය තලිය පවතින්නේ toy විදියට. තලයක් ඝන එහෙම තලයක් එන්නේ. ඒක යම්කිසි අක්ෂයක් වටා මේ භ්‍රමණය වෙනවා. මේ අතර මෙහෙම භ්‍රමණය වෙන්නේ. එතකොට චුම්බක ශේෂ්ත්‍රයේ තියෙන ඊට ලම්බකව ඇතුළේ. එතකොට දැන් මේ වගේ එකක අපි සලකන්නේ මේ පරිධිය සහ කේන්ද්‍රය අතර ඇතිවන විදුගාමික බලය හොයන්න. මේයි අතර පරිධිය. මේ ලක්ෂය මම ගන්නම් A කියලා. මේ A කියන ලක්ෂයයි මෙයාගේ කේන්ද්‍රය O නම් O ලක්ෂය අතර මේ ප්‍රේරණය වන විදුගාමික බලය හොයන්න ඕනේ. අපි කරන්නේ මේ විදිහට අපි සලකනවා මේ තැටිය හැදිලා තියෙන්නේ දඬු වලින් කියලා. තැටිය හැදිලා තියෙන්නේ මෙන්න මේ විදිහේ දඬු වලින්. ඔන්න එක දණ්ඩක්. මෙන් තවත් දණ්ඩක්. ඔන්න ওই විදිහට කුඩා දඬු චූටි තීරි තීරු වගේ මේවා දඬු වලට මෙහෙම කපන්න පුළුවන් මෙහෙම. මේක උහුනහම කැපේ. මේවත් මෙහෙම එනවා මේ අකට. ওই විදිහට දඬු විශාල සංඛ්‍යාවකින් මේ තැටිය හැදිලායි කියලා අපි උපකල්පනය කරනවා. මේ තැටිය හැදිලා තියෙන්නේ මේ විදිහේ දඬු ඉතා විශාල සංඛ්‍යාවකින්. එතකොට ඒක දණ්ඩක අපි හිතමු මෙයාගේ අරේ සිම්පල් R කියලා. මෙයාගේ අරේ මම ගන්න සිම්පල් R කියලා. එහෙමනම් මේ එක දණ්ඩක දෙකලවර ප්‍රේරණය වන විදුගාමක බලය E සමානයි අපි අර ඉස්සර වෙලා ගත්ත එකම අපි ගමු B වරක් pi r වර්ගය වරක් F ට. pi r වර්ගය වරක් F ට. ඔකේ ඕනේ නම් අර ඔමෙගා වලින් ගන්නත් පුළුවන්. අපි ගත්ත මොකද්ද භාගයයි B වරක් pi කැපිලා ගියා නේද? මෙතෙන්දී අපි ගත්තා තවත් ඔමෙගා දාලා මොකද්ද අපි ගත්තේ ඔමෙගා සමානයි 2 f කියලා අරන්. හරි f වෙනුවට දාන්න අපි b phi r වර්ගය වරක් f වෙනුවට දැම්ම අපි ඔමෙගා බෙදීම 2 කියලා. මෙයාට මෙයා කපලා අපි ලියුවා භාගයයි b වරක් r වර්ගය වරක් ඔමෙගා නැත්නම් b ඔමෙගා r වර්ගය කියලා. එතකොට එක දණ්ඩක ප්‍රේරණය වන විදුගාමක බලය. එතකොට ඒකෙත් අර විදිහටම අපිට ගන්න පුළුවන්. මෙයා මේ අපි හිතුවා මේ තැටිය මේ පැත්තට ඔමෙගා කියන කෝණික ප්‍රවේගයෙන් ප්‍රමාණය වෙන්නේ. මෙයාගේ සංඛ්‍යාතය F. එhmenan අපි එක දණ්ඩක් සැලකුවොත් මේක දණ්ඩක් එක දණ්ඩක් සැලකුවොත් එහෙම ඒ දණ්ඩේ දෙකලවර ප්‍රේරණය වන විදුගාමක බලයේ ධන හා ඍණාග්‍රේ සැලකුවොත් ධනාග්‍රේ තමයි මේ O වෙන්නේ. මොකද මෙයා චලනය වෙන්නේ මේ පැත්තට. චලනය වෙන්නේ මෙහාට. ඒකට අපිට පුළුවන් ප්‍රේරණය වෙන විදුගාමක බලයේ දිශාව හොයන්න චුම්බක ශේෂ්ත්‍රය මෙහාට චලනය වෙන්නේ මේ පැත්තට ප්‍රේරණය වෙන විදුගාමක බලය තියෙන උඩට. එහෙනම් මෙන්න මේ විදිහට මේ ධන ওই පැත්තට තමයි විදුලි ධාරාවක් ගලනවා නම් ගලන්නේ. පරිපථය සම්පූර්ණ කරලා තිබුණොත්. එතකොට මෙයා ධනාග්‍රේ වෙනවා මෙයා ඍණාග්‍රේ වෙනවා. එතකොට ওই වගේ සරල සම දඬු අතිවිශාල ප්‍රමාණයකින් හැදිලා තියෙනවා. ওই දඬු හැම එකක්ම සම්බන්ධ වෙලා තියෙන්නේ මේ ධනාග්‍ර එකට සම්බන්ධ වෙලා තියෙනවා ඍණාග්‍ර එකට සම්බන්ධ වෙලා තියෙනවා. සෑම දණ්ඩකම ධනාග්‍ර සහ ඍණාග්‍ර එකට සම්බන්ධ වෙලා තියෙන්නේ හරියට දරමිටියක් බැඳා වගේ. එහෙනම් මේ කෝෂ ඒකල ගන්න අපි මේ දඬු කෝෂ හැටියට සැලකුවොත් මේ කෝෂ එකිනෙක හා සම්බන්ධ වෙලා තියෙන්නේ සමාන්තරගතව.
එතකොට එක හා සමාන කෝෂ විශාල සංඛ්‍යාවක් සමාන්තරගතව සම්බන්ධ වෙලා තියෙනවා නම් ඕකේ සමක කෝෂයේ විද්‍යුත්ගාමක බලයත් තනි කෝෂයක විද්‍යුත්ගාමක බලයට සමානයි. දැන් අපි මීට කලින් අපි ඉගෙනගෙන තියෙනවා මේ විදිහට අපි ධාරා විද්‍යුතයේදී මෙහෙම කෝෂ E අභ්‍යන්තර ප්‍රතිරෝධයක් තියෙනවා ER ඔහම සම්බන්ධ වෙලා තියෙනවා නම් ඒක ධනාග්‍රය අපි දන්නවා මේකේ සමක කෝෂයේ විද්‍යුත්ගාමක බලය වෙන්නේ ඊමයි. හැබැයි R වෙනස් වෙනවා. ඒකට R බෙදීම මෙතන නම් 3 එන්නේ. හැබැයි මේ විද්‍යුත්ගාමක බලය එකමයි. ඒ නිසා මේ විදිහට අපි තැටියක් අපි මේ විදිහට අපි ඔමෙගා කියන කෝණික ප්‍රවේගයකින් වෘත්ත ජලිතයක එහෙම නැත්නම් භ්‍රමණ ජලිතයක යෙදුවොත් එහෙම අපිට ගන්න පුළුවන් ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය අර ඉස්සර වෙලා දණ්ඩ චලනය කරනකොට අපිට ලැබිච්ච ප්‍රේරණ විද්‍යුත්ගාමක බලයමයි B වරක් pi r වර්ගය වරක් f. එහෙම නැත්නම් E සමානයි භාගයයි BR වර්ගය වරක් ඔමෙගා එහෙම නැත්නම් B ඔමෙගා වරක් R වර්ගය. එතකොට දණ්ඩ සහ තැටිය සඳහා අපිට පරිධිය සහ කේන්ද්‍රය අතර ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය වෙන්නේ B වරක් pi R වර්ගය වරක් F වෙනවා. ඔකත් කඩපාඩමේ මතක තියාගන්න ඕනේ. අර ඉස්සර වෙලා අර දණ්ඩක ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය කඩපාඩම් නම් ඉතින් මේකත් අනිවාර්යයෙන්ම කරන්න පුළුවන් වෙන්න ඕනේ. අපි එහෙමනම් ඔක සටහන් කරගමු. ලියා ගන්න චුම්බක ශේෂ්ත්‍රයක සන්නායක තැටියක් භ්‍රමණය වීම. චුම්බක ශේෂ්ත්‍රයක සන්නායක තැටියක් භ්‍රමණය වීම. මේක ඇඳ ගන්න.
කියන්නේ දඬු රාශියකින් සමන්විත වේයයි සලකනු ලැබේ. එවිට එක් දණ්ඩක දණ්ඩ නෙවෙයි නේද? දණ්ඩ නෙවෙයි මේ මලතර තැටිය. ඔයගොල්ලෝ හරියට හදන්න ඇතිනේ. තැටිය දණු රාශියකින් සමන්විත වේයයි සලකනු ලැබේ. එවිට එක් දණ්ඩක දෙකලවර ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය E සමානයි B වර pi r වර්ගය වරක් F ද. මෙවැනි දණු රාශියක් එකිනෙක සමාන්තරගතව සම්බන්ධ වී ඇත. එවිට සමක කෝෂයේ විද්‍යුත්ගාමක බලය E ම වේ. එම නිසා E සමානයි B වර pi r වර්ගය වරක් F ද. බලමු දුකෙන් ගානක් කරන්න අපි. එතන අපි මේකේ ඊටු තියරි කොටසත් අපි කරගෙන යමු. තව එක කොටසක් තියෙනවා. තියරි එකේ තව තියෙනවා ගොඩක්. මම මේ ගාන හදන්න කලින් ඊළඟ එක තැටි කේන්ද්‍රයේ සිට simple L1 හා L2 දුරින් පිහිටි L1 හා L2 දුරින් පිහිටි ලක්ෂ දෙකක් අතර ප්‍රේරිත විද්‍යුත්ගාමක බලය ඇති L1 හා L2 දුරින් පිහිටි ලක්ෂ දෙකක් අතර ප්‍රේරිත විද්‍යුත්ගාමක බලය. ඒකවල මම මේ සලකලා තියෙන තැටියක් හොඳේ. ගාන තැටියක් මේකේ තැටියක් මම සලකලා තියෙනවා. තැටියේ ඉඳන් මම ගන්නම් L1 හා L2 දුරින් පිහිටි ලක්ෂ දෙකක් කේන්ද්‍රයේ ඉඳන් මම ගන්නම් 1 ලක්ෂයක් A කියලා. sorry. මෙතන මම ගන්නම් O තැටියේ කේන්ද්‍රයේ O. මෙතන ලක්ෂයක් මම ගන්නවා A කියලා. මේ ලක්ෂයක් මම ගන්නවා B කියලා. A කියන ලක්ෂයට දුර මම ගන්නම් L1 කියලා. B ලක්ෂයට තියෙන දුර මම ගන්නවා L2 කියලා. එතන එකක් L1 OB L1 OA NL1. එවනම් අපිට මේ L1 සඳහා අපිට ප්‍රකාශනයක් ලියන්න පුළුවන් OA වල විභවය. මෙතන අපි A සහ B අතර විභවාන්තරය අපෙන් අහන්නේ. ලක්ෂ දෙකක් අතර ප්‍රේරිත විද්‍යුත්ගාමක බලය E අහන්නේ. මේක සමීකරණයක් හැටියට ලියන්න පුළුවන් මෙහෙම E සමානයි VA ඍණ VB කියලා. sorry VB ඍණ VA. ප්‍රේරිත විද්‍යුත්ගාමක බලය අපි ලියන්නේ VB ඍණ VA. අපි ඕක සලකනවා තැටි දෙකක් හැටියට. එන්න එකම කෝණික ප්‍රවේගයකින් යන්නේ. එතකොට එකක් සලකනවා අරේ L2 වන තැටියක්. අරේ L2 වන තැටියෙකුයි අරේ L1 වන තැටියෙකුයි ඒකාකාර කෝණික ප්‍රවේගයකින් එකම කෝණික ප්‍රවේගයකින් F කියන සංඛ්‍යාතයකින් භ්‍රමණය වෙනවා. එතකොට කේන්ද්‍රයේ සහ B අතර කේන්ද්‍රයේ සහ එහෙම වුණොත් අරේ L2 වන තැටිය සහ කේන්ද්‍රයේ අතර විභවාන්තරය එහෙම නැත්නම් අපිට ගන්න පුළුවන් B බලකය සමාන වෙනවා B වරක් phi වරක් L2 වර්ග phi L2 වර්ගය වරක් F. මේ අපි ගත්තේ B වල විභවය. මෙතන විභවය බිඳුවක් කියලා අපි සලකන්නේ. එතන විභවය බිඳුව කියලා සැලකුවොත් අතන එනවා BB වරගේ B වරක් phi වරක් L2 වර්ගය වරක් F. ඒ වල විභවය එන්නේ එතන ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය B වරක් phi L වර්ගය වරක් phi L එක වර්ගය වරක් F. ඕකේ පොදු
පදයක් එන මොකක්ද දෙන්නේ b පොදුයි 5 පොදුයි f පොදුයි එතකොට අපිට ලැබෙන l2 වර්ගය වරක් l1 වර්ගය වරක් f කියන. නැත්නම් මේක sorry f මෙතන අපි ගත්තනේ හරි. එහෙම නැත්නම් b5 වරක් l2 වර්ගය ඍණ l1 වර්ගය වරක් f කියලා ලියුවේ. එතකොට e සමානයි b5 වරක් l2 වර්ගය ඍණ l1 වර්ගය වරක් f වෙන්නේ. එවනම් අපි තැටියක් ගත්තොත් එහෙම තැටියක යම්කිසි ලක්ෂ දෙකක් අතර විභවාන්තරය අපෙන් ඇහුවොත් එහෙම නැත්නම් ලක්ෂ දෙකක් අතර ප්‍රේරිත විදුලිගාමක බලය අපි ඇහුවොත් එහෙම ඒ ලක්ෂ දෙක අතර විභවාන්තරය අපි අඩු කරන්න ඕනේ. ඒතකොට අපිට ලැබෙන මෙහෙම සමීකරණයක් b5 වරක් l2 වර්ගය ඍණ l1 වර්ගය වරක් සිම්පල් f කියලා. ඔන්න ඕක සටහන් කරගන්න. අපි ඔය අද මේ ඒ කරපු ටිකෙන් ගණන් ටිකක් කරමු.
ගණන් කියලා කියන්නේ ගණන් දෙකක් නෙවෙයි ගොඩක් තියෙනවා. හරි. ලියාගන්න මේ ගණන. උදාහරණ හරි එහෙම නැත්නම් අභ්‍යාස කියලා හරි ගන්න. අරය මීටර් දෙකක් වන හෙලිකොප්ටරයක අවර පෙත්තක් විනාඩියට චක්‍ර 20000ක ශීඝ්‍රතාවයකින් විනාඩියකට චක්‍ර 20000ක ශීඝ්‍රතාවයකින් තිරස්තලයක භ්‍රමණය වේ. පෘථිවි ශේෂ්ත්‍රයේ සංප්‍රයුක්ත තීව්‍රතාවය 5.2 වැඩි කිරීම 10⁻² ටෙස්ලා. 5.2 වැඩි කිරීම 10⁻² ටෙස්ලා. ටෙස්ලා සහ අවපාත කෝණයේ අංශක 60ක් වූ තැනක අවපාත කෝණය අංශක 60ක් වූ තැනක හෙලිකොප්ටරය අචලව පිහිටන විට භ්‍රමණ අක්ෂයේ සිට පිළිවෙලින් අවර පෙත්තේ සෙන්ටිමීටර් 50ක් හා සෙන්ටිමීටර් 100ක් ඈතින් පිහිටි ලක්ෂ දෙකක් අතර අවර පෙත්තේ සෙන්ටිමීටර් 50ක් හා සෙන්ටිමීටර් 100ක් ඈතින් පිහිටි ලක්ෂ දෙකක් අතර ප්‍රේරිත විභවාන්තරය ගණනය කරන්න. අපතරය බලා ගන්න. අරය මීටර් දෙකක් වන හෙලිකොප්ටරයක අවර පෙත්තක් විනාඩියකට චක්‍ර 20000ක ශීඝ්‍රතාවයකින් තිරස්තලයක භ්‍රමණය වේ. පෘථිවි ශේෂ්ත්‍රයේ සංප්‍රයුක්ත තීව්‍රතාවය 5.2 වැඩි කිරීම 10⁻² ටෙස්ලා සහ අවපාත කෝණය අංශක 60ක් වූ තැනක හෙලිකොප්ටරයක් අචලව පිහිටන විට භ්‍රමණ අක්ෂයේ සිට පිළිවෙලින් අවර පෙත්තේ සෙන්ටිමීටර් 50ක් සහ සෙන්ටිමීටර් 100ක් ඈතින් පිහිටි ලක්ෂ දෙකක් අතර ප්‍රේරිත විභවාන්තරය ගණනය කරන්න. හරි? බලමු අපි කොහොමද කරන්නේ කියලා. අපිට දීලා තියෙනවා හෙලිකොප්ටර් එකක මෙන්න මේ විදිහට අවරපෙති තියෙන්නේ. දන්න හෙලිකොප්ටර් එකක් කැරකෙනකොට අවරපෙති කියලා කියන්නේ උඩ අර කැරකෙන මේ රොටරය. ඒ කියලා කියන්නේ මේ පංකා. හරි මේවා වේගයෙන් කැරකිලා වායු ධාරා පල්ලෙහාට තෙරපලා තමයි මේ අවශ්‍ය කරන බලය ලබා ගන්න. එතකොට මේ දැන් අපිට කියලා කියන පෘථිවියට තියෙනවා චුම්බක ශේෂ්ත්‍රයක්. එතකොට මේ මම එක අවර පෙත්තක් මම සලකන්න. මේක එක අවර පෙත්තක්. මේක මෙයා මෙහිම තිරස්තලයේ භ්‍රමණය වෙනවා. මේක තමයි අක්ෂය. භ්‍රමණ අක්ෂයේ කේන්ද්‍රය.
හරි මෙතන ඉඳන් අපි ගන්නවා A ලක්ෂය සහ B ලක්ෂය කියලා එකක් අපිට කියලා කරන A හා B ලක්ෂ දෙක අතර කේන්ද්‍රයේ ඉඳන් තියෙන දුර ප්‍රමාණය සෙන්ටිමීටර් 50යි සෙන්ටිමීටර් 100ක් කියලා. ඉතින් දැන් මෙතෙන්ද තියෙන සෙන්ටිමීටර් 50ක දුරක්. මේ දුර සෙන්ටිමීටර් 30යි. සෝරි එතකොට 100ක් එනවා. එතකොට L එක 50යි. L2 කියලා ගත්තොත් L2 100ක් එනවා. මේ දුර සෙන්ටිමීටර් 100ක් එනවා. මෙයා වේගෙන් භ්‍රමණය වෙනවා. අපිට මෙයාගේ සංඛ්‍යාතය දීලා තියෙනවා විනාඩියට චක්‍ර 2000ක් කියලා. එතකොට සංඛ්‍යාතය එන්නේ 2000 බෙදීම 60 එන්නේ නේ. අපි සාමාන්‍යයෙන් තප්පරයට ගන්න. එතකොට එන්නේ බෙදීම 60යි S එන්නේ. 20000 බෙදීම 60. ඒ තමයි මෙයාගේ සංඛ්‍යාතය. දැන් මේ චුම්බක ක්ෂේත්‍රයේ තියෙන්නේ පෘථිවි චුම්බක ක්ෂේත්‍රයේ තියෙන්නේ මෙන්න මේ ආකාරයට. මොහොම තිරසට අවපාත කෝණය දීලා තියෙන අංශක 60ක් කියලා. අංශක 60ක අවපාත කෝණයකින් තමයි චුම්බක ක්ෂේත්‍රය තියෙන්නේ. ඔන්න චුම්බක ක්ෂේත්‍රයේ විශාලත්වය අපිට දීලා තියෙනවා 5.2 වැඩි කිරීම 10 ඍණ 2ක් කියලා. 5.2 වැඩි කිරීම 10 ඍණ 2යි. ටෙස්ලා. දැන් මේ චුම්බක ක්ෂේත්‍රය කැපෙනකොට මේ චුම්බක චුම්බක ක්ෂේත්‍රය කපන්නේ මේ අවරපෙත්ත. ඒකට අවරපෙත්ත කපනකොට අවරපෙත්ත තිරස්තලයේ තියෙන නිසා මේ චුම්බක ක්ෂේත්‍රයේ මේ සිරස් සංරචකයට අදාළ චුම්බක ක්ෂේත්‍රය තමයි ලම්බකව කපන්න ඕනේ. හරි. ඒ නිසා මම කරන්නේ මේ චුම්බක ක්ෂේත්‍රය මම විභේදනය කරනවා. විභේදනය කරනවා තිරස් හා සිරස්. මම මෙයාව සිරස් දිශාවට විභේදනය කළොත් අපට ලැබෙන්නේ B මේ පැත්තට විභේදනය කළොත් ලැබෙනවා B cos 60 කියලා. එයා මේ අතර විභේදනය කළොත් එනවා B sin 60. එතකොට අර විද්‍යුත්ගාමක බලය ප්‍රේරණය වීම සඳහා බලපාන්නේ මේ B sin 60 කියන සංරචකය. මොකද මෙයා තිරස්තලයේ භ්‍රමණය වෙන්නේ. සිරස්ස තියෙන චුම්බක ක්ෂේත්‍රය තමයි කපන්න ඕනේ. ඒකල කියන්නේ B sin 60 චුම්බක ක්ෂේත්‍රය. අපි බලමු B sin 60 කියන්නේ කොච්චරද කියලා. B sin 60 සමානයි B වලගේ 5.2යි වැඩි කිරීම 10 ඍණ 2යි sin 60 කියලා කියන්නේ cos 30ගේ මූල 3 බෙදීම 2යි සුළු කළොත් යනවා දෙවරක් මෙතන එනවා 2.6ක් එන දැන් එනවා 2.6යි මූල 3 වැඩි කිරීම 10 ඍණ 2යි ටෙස්ලා. හරි 1.6යි මූල 3 වැඩි කිරීම 10 ඍණ 2යි ටෙස්ලා තමයි මෙයාගේ චුම්බක ක්ෂේත්‍රයේ සිරස් තියෙන චුම්බක ක්ෂේත්‍ර ප්‍රබලතාවය. එහෙනම් මම දැන් අර ඉස්සරේලා ගත්ත සමීකරණය මේ විදිහේ L1 හා L2 දොරින් තේනකොට ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය සඳහා ප්‍රකාශනයක් අපි ගත්තේ VB ඍණ VA. අපි ගත්තා ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය E සමානයි VB ඍණ VA. එතකොට අපි ගත්තේ මොකද්ද B වරක් 5 වරක් L2 වර්ගය ඍණ L1 වර්ගය වරක් F නේ. එහෙනම් අපිට හොයන්න පුළුවන් B සහ C ලක්ෂ අතර විභවාන්තරය කොච්චරද කියලා. හරි. B කියලා කියන්නේ කීයද? 2.6 වැඩි කිරීම 2.6යි මූල 3 වැඩි කිරීම 10 ඍණ 2 වරක් 5 කියලා කියන්නේ 7න් 22. L1 වර්ගය කියලා කියන්නේ L2 වර්ගය කියලා කියන්නේ 100 වැඩි කිරීම 10 ඍණ 2 සම්පූර්ණ එකේ වර්ගය. මේක ලීවෙකි 100 වැඩි කිරීම 10 ඍණ 2 සම්පූර්ණ එකේ වර්ගය මම මේ අනිත් වරහන් දාන්න. 10 ඍණ 2 සම්පූර්ණ එකේ වර්ගය ඍණ L1 වර්ගය කියලා කියන්නේ 50 වැඩි කිරීම 10 ඍණ 2 සම්පූර්ණ එකේ වර්ගය වරක් F මම මෙතනින් ලියන්න. එතකොට එන 20000 බෙදීම 60. ඉතින් මේක සුළු කරනකොට ඔයගොල්ලන්ට ලැබෙනවා B ලක්ෂය සහ A ලක්ෂය අතර විභවාන්තරය කොච්චරද කියලා වෝල්ට්නේ. ඕක තමයි අහලා තියෙන්නේ. ඊට අපි හදනකොට මේ විදිහට හදාගන්න. දැන් හදාගෙන යන්න. තරංගගේ උත්තරේ හරිය.
right හරි මම හිතන්නේ මේ මම මේ හරි හරි මේ මයික් එක ඔෆ් කරලා නේද කතා කරලා තියෙන්නේ හරි ලියගන්න මේ ගාන අරය සෙන්ටිමීටර් 5ක් වන ලෝහ තැටියක් අරය සෙන්ටිමීටර් 5ක් වන ලෝහ තැටියක් අරය සෙන්ටිමීටර් 5ක් වන ලෝහ තැටියක් එහි අක්ෂය වටා තප්පරයට භ්‍රමණ 6ක කෝණික ප්‍රවේගයකින් කැරකේ. අක්ෂය වටා තප්පරයට භ්‍රමණ 6ක කෝණික ප්‍රවේගයකින් කැරකේ. තැටියේ තලයට ලම්බකව ශ්‍රාව ඝනත්වය තැටියේ තලයට ලම්බකව ශ්‍රාව ඝනත්වය 1.5 වැඩි කිරීම 10 ඍණ 2 ටෙස්ලා 1.5 වැඩි කිරීම 10 ඍණ 2 ටෙස්ලා වූ චුම්බක ශේෂ්ත්‍රයක් ඇත. අක්ෂය අරය සෙන්ටිමීටර් 0.4ක් වූ අක්ෂය අරය සෙන්ටිමීටර් 4ක් වූ ඝන සිලින්ඩරාකාර හැඩයක් ගනී. විද්‍යුත් චුම්බක ප්‍රේරණය නිසා තැටියේ පරිධිය සමග හා අක්ෂ සිලින්ඩරාකාර හැඩගනී. විද්‍යුත් චුම්බක ප්‍රේරණය නිසා තැටියේ පරිධිය සමග හා අක්ෂ සිලින්ඩරාකාර හැඩගනී. විද්‍යුත් චුම්බක ප්‍රේරණය නිසා තැටියේ පරිධිය සමග හා අක්ෂ සිලින්ඩරයේ සමග ස්පර්ශ වන ලෝහ ඇතිලි දෙකක්. අතර හටගන්නා විද්‍යුත් ගාමක බලය සොයන්න. හටගන්නා විද්‍යුත් ගාමක බලය සොයන්න. අප මං කියවන්නම බලන්න. අරය සෙන්ටිමීටර් 5ක් වන ලෝහ තැටියක් එහි අක්ෂය වටා තප්පරයට භ්‍රමණ 6ක කෝණික ප්‍රවේගයකින් කැරකේ. තැටියේ තලයට ලම්බකව ශ්‍රාව ඝනත්වය 1.5 වැඩි කිරීම 10 ඍණ 2 ටෙස්ලා වූ චුම්බක ශේෂ්ත්‍රයක් ඇත. අක්ෂය අරය සෙන්ටිමීටර් 0.4ක් වූ ඝන සිලින්ඩරාකාර හැඩයක් ගනී. විද්‍යුත් චුම්බක ප්‍රේරණය නිසා තැටියේ පරිධිය සමග හා අක්ෂ සිලින්ඩරාකාර හැඩගනී. විද්‍යුත් චුම්බක ප්‍රේරණය නිසා තැටියේ පරිධිය සමග හා අක්ෂ සිලින්ඩරයේ සමග ස්පර්ශ වන ලෝහ ඇතිලි දෙකක් අතර හටගන්නා විද්‍යුත් ගාමක බලය සොයන්න. හදමු ඒක බලන්න. ලෝහ තැටියක් අක්ෂයක් කොට කැරකෙනවා. මේ තැටියේ තලයේ තියෙන්නේ අර චුම්බක ශේෂ්ත්‍රයට ලම්බකව. අපි බලමු හදන්න.
මම සලකන තැටිය මෙන්න මේ විදිහට මම අදින්න. මොන විදිහේ තැටියක් තියනවා කියලා හිතන්න ඕක තමයි තැටිය. තැටියේ තියෙන එක්සෙල් එක. මේ සිලින්ඩර් ආකාර එක්සෙල් එකක් තියෙන මේක තමයි එක්සෙල් එක. අපිට මේ එක්සෙලේ වටේ තැටිය මෙහෙම භ්‍රමණය වෙනවා. අපිට දීලා තියෙනවා මෙයාගේ කෝණික ප්‍රවේගයක් අපිට දීලා තියෙනවා ඒ තප්පරයට භ්‍රමණ 6ක කෝණික ප්‍රවේගයකින් කැරකේ කියලා. F කියලා කියන්නේ තප්පරයට භ්‍රමණ 6ක්. 6 වැඩි කිරීම 60ක් එන තප්පරයට 6 බෙදීම 60ක් නේද? 6 බෙදීම 60ක් එන. ඊට පස්සේ මේ චුම්බක ශ්‍රාවය ඇති වෙන්නේ මේ තලයට ලම්බකව යන්නේ. තලයට ලම්බකව තමයි චුම්බක ක්ෂේත්‍රය තියෙන්නේ. අන්නහම. නොහම ගිහිල්ලා මෙහි යන එළියට එනවා. ඊට පස්සේ තියෙනවා කියලා කියනවා මේකේ පරිධියේ එක ඇතිලියක්. ඇතිලියක් කියලා කියන්නේ අර සාමාන්‍යයෙන් ඔය ෆුට් සයිකලයක්. ෆුට් සයිකල් එකක් ඔයගොල්ලෝ දන්නවා බ්‍රේක් කරනකොට අර බ්‍රේක් කට්ට තියෙන්නේ. බ්‍රේක් කට්ට තියෙන්නේ අන්න ඒ වගේ. එතකොට මේ බ්‍රේක් කට්ටේ අපි දන්නවා ටයර් එකේ බ්‍රේක් කරනකොට ඔක ඇතිලීගෙන යනවා. ඇතිලීගෙන යනවා. එතකොට දැන් අපි හිතමු කාර් එකකත් ඒ වගේ තියෙන්නේ. කාර් එකකත් තියෙන බ්‍රේක් සිස්ටම් එකේ මේ විදිහට මේ රෝදේ කැරකෙනකොට මෙහෙම දෙපැත්තට තියෙන ඔය වගේ ඇතිලි දෙකක්. ඔය ඇතිලි දෙක මෙහෙම දෙපැත්තට තද කරන. එතකොට රෝදේ නතර වෙනවා. බ්‍රේක් කරනකොට. මේකෙදිත් ඒ වගේ අපි කේබල් එකකින් තියෙන්නේ කේබල් එක මෙහෙම බ්‍රේක් එකේ කට්ට මේවා කරනකොට මේක කට්ට ගිහිල්ලා නතර වෙනවා. අන්න ඔය වගේ ස්පර්ශවන ටච්චන ඇතිලි දෙකක් තියෙනවා කාබන් ඇතිලි දෙකක්. හරි කාබන් ඇතිලි දෙකක් තියෙනවා එක ඇතිලියක් සම්බන්ධ කරලා තියෙනවා මේකේ පරිධියට. මේ පරිධියත් මෙයා කැරකෙනකොට පරිධියත් එක්ක ස්පර්ශ වේගෙන යනවා. ස්පර්ශ වෙන පරිධියත් එක්ක. ඒතකොට මේකෙත් ඒ වගේ මේකෙත් ওই විදිහේ ඇතිලියක් තියෙනවා. මේ විදිහේ ඇතිලියක් තියෙනවා. ඒ ඇතිලියේ මේක ස්පර්ශ වේගෙන යනවා. එතකොට ඔය ඇතිලිය සහ මේ ඇතිලි දෙක අතර ඇති කරන ප්‍රේරණය වන විදුද්ගාමක බලය අපෙන් අහනවා කොච්චරක්ද කියලා. ඇතිලියේ ප්‍රේරණය වන විදුද්ගාමක බලය අපෙන් අහනවා කොච්චරක්ද කියලා. අපිට දීලා තියෙනවා මෙන්න මෙයාගේ අරය මේක පොඩි අරයක් මෙයාගේ මෙන්න මෙහිම අරයක් දීලා තියෙනවා මෙයාගේ අරය සෙන්ටිමීටර වලින් දීලා තියෙන්නේ මෙයාගේ අපි හිතමු L1 කියලා මෙයාගේ අරය L1 කියලා අපි ගන්නෙ L1 සමානයි 0.4 සෙන්ටිමීටර එතකොට මෙයාගේ අරය L2 නම් L2 වලගේ දීලා තියෙනවා සෙන්ටිමීටර 5ක් නේද L2 සෙන්ටිමීටර 5යි ඕනේ නම් මේක ලොකුවට අඳින්න Excel එක යන්දිමුකෝ මෙහෙම තමයි මෙයාගේ Excel එක මම ලොකුවට ඇඳා මේක Excel එක ඔය වගේ තියෙනවා දැන් මේ දෙකලවර ප්‍රේරණය වන විදුද්ගාමක බලය කොච්චරද කියලා අහනවා දැන් ඔයගොල්ලෝ දන්නවා මෙයා මේ පැත්තට යන්නේ ඉස්සරහට කරකෙන්නේ ඔකේ ප්‍රේරණය වෙන විදුද්ගාමක බලයත් කොච්චරද කියලා හොයන්න පුළුවන් හරි මේ ධනද ඍණ ධන එක කෝකද ඍණ එක කෝකද කියලා ඒක අවශ්‍ය නෑ එහෙනම් ප්‍රේරණය වන විදුද්ගාමක බලය E නම් E සමානයි B වරක් 5 වරක් L2 වර්ගය ඍණ L1 වර්ගය වරක් F එන්නේ නේ B වරක් 5 වරක් L2 වර්ගය ඍණ L1 වර්ගය වරක් සිම්පල් F දැන් අපි ආදේශ කරනවා අපිට දීලා තියෙනවා මේ චුම්බක ශ්‍රාව ඝනත්වයේ ටෙස්ලා වලින් 1.5 වැඩි කිරීම 1.5 වැඩි කිරීම 10 ඍණ 2යි 5 කියලා කියන්නේ 7න් 22යි L2 වර්ගය L2 වර්ගය කියලා කියන්නේ කීයද L2 කියලා තියෙන්නේ සෙන්ටිමීටර් 5යි ඒකට එන මම මෙතන පල්ලෙහාට ලියන්න 5 වැඩි කිරීම 10 ඍණ 2 සම්පූර්ණයේ වර්ගය ඍණ 0.4 වැඩි කිරීම 10 ඍණ 2 සම්පූර්ණයේ වර්ගය. එතකොට මේක සුළු කරනකොට එන මේකේ දෙපැත්තේ ප්‍රේරණය වෙන විදුද්ගාමක බලය කොච්චරද කියලා. නැත්නම් මේ දෙකලවර විභාන්තරය කොච්චරද කියලා ලැබෙනවා. දැන් හදාගෙන යන්න. කියලා උත්තරේ ගන්න කොච්චරද කියලා.
බලන්න මේ ඕකේ කීයද එන්නේ කියලා 2.2.4 වැඩි කිරීම 10 ඍණ 4ක් කියලා ඇවිල්ලා තියෙනවා. එතන එනවා 5 වර්ගයේ 25යි 0.4 වර්ගයේ 0.4යි එනවා 0.16ක් අය 6යි දශම ගානක්ද කියලා බලන්න. ඔකේ උත්තරේ දීලා නම් තියෙන්නේ 6.7 වැඩි කිරීම 10 ඍණ 4ක් කියලා. 6.7 වැඩි කිරීම 10 ඍණ 4ක් කියලා දීලා තියෙන්නේ. ඒක බලන්න හරිද වැරදිද කියලා. අර මොකද මට ඒක උත්තරයක් තියෙන්නේ 2.24 වැඩි කිරීම 10 ඍණ 4ක්. පස්සේ ඔක සුළු කරලා බලන්න. හරි. කී දෙන්නේ කියලා. බලමු තවත් ප්‍රශ්නයක්. මේක ලියා ගන්න. රූප සටහනක් තියෙනවා. රූප සටහන ඇඳගත්තා නම් හරි කලින්. චුම්බක ශේෂ්ත්‍රයක් තියෙන ඇතුළට. චුම්බක ශේෂ්ත්‍රයක් තියෙනවා මෙන්න මේ වගේ ඇතුළට. එතන KL ඔක ඇඳ ගන්නකො ඉස්සරේට. එතන X එතන Y. ඔය ටික ඇඳ ගන්න. එනානේ මේ ටික. හරි නේද? එහෙනම් ලියාගමු ප්‍රශ්නය. ප්‍රශ්නේ ලියා ගන්න. පේනවා නේද මේක තමයි රූප සටහන. මේක K මෙයා L
මෙතන O මෙයා P වෙනවා මේ X සහ Y වෙන්නේ. එයා ගන්න රූප සටහනේ පෙනෙන අයුරු රූප සටහනේ පෙනෙන අයුරු O වලින් විවර්තනය කර ඇති O වලින් විවර්තනය කර ඇති දශම 0.2 මීටර දශම 0.2 මීටර sorry දශම 2 මීටර sorry දශම 2 මීටර දිග OP දිග OP දිග OP දිග OP ලෝහ දණ්ඩ OP ලෝහ දණ්ඩ ඒකාකාර චුම්බක ක්ෂේත්‍රයකට ලම්බ ලෙස ඒකාකාර චුම්බක ක්ෂේත්‍රයකට ලම්බක ලෙස තප්පරයට භ්‍රමණ එකක වේගයකින් තප්පරයට භ්‍රමණ එකක වේගයකින් සිරස් තලයක ඒකාකාරව භ්‍රමණය වේ. සිරස් තලයක ඒකාකාරව භ්‍රමණය වේ. පීහි බුරුසුව ඒ කියලා කියන්නේ ඒකට අර මේ බ්‍රෂ් එකක් අයි කරලා තියෙනවා මම අර බුරුසුව කියලා කිව්වේ අර මං කිව්වේ අර මේ ටච් වෙන එකක් එහෙම ගෑවිගෙන යන එකක් ඒකේ කෙලවරේ හයි කරලා තියෙනවා කාබන් අපි කියලා කියන්නේ ඇතිලියක් කියලා. පීහි බුරුසුව XY සන්නායකය ස්පර්ශ කරයි. XY සන්නායකය ස්පර්ශ කරයි. මෙහි XY යනු O කේන්ද්‍රයේ කොටගත් වෘත්තයෙන් හතරෙන් එකකි. මෙහි XY යනු O කේන්ද්‍රයේ කරගත් වෘත්තයෙන් හතරෙන් එකකි. චුම්බක ක්ෂේත්‍රයට ටෙස්ලා 7ක ශ්‍රාව ඝනත්වයක් ඇත. චුම්බක ක්ෂේත්‍රයට ටෙස්ලා 7ක ශ්‍රාව ඝනත්වයක් ඇත. O හරහා ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය නිර්ණය කරන්න. O හරහා ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය නිර්ණය කරන්න. චුම්බක ක්ෂේත්‍රයට ටෙස්ලා 7ක ශ්‍රාව ඝනත්වයක් ඇත. O හරහා ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය නිර්ණය කරන්න. හරි. ඊට පස්සේ ලියා ගන්න. KL හරහා ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය KL හරහා ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය තප්පර දෙකක් තිස්සේ කාලය අනුව වෙනස් වන අයුරු පෙන්වන කටු සටහනක් අඳින්න. හරි එච්චරයි. රූප සටහනේ පෙනෙන අයුරු O වලින් විවර්තනය කර ඇති මීටර් 0.2ක් දිග OP ලෝහ දණ්ඩ ඒකාකාර චුම්බක ක්ෂේත්‍රයකට ලම්බක ලෙස තප්පරයට භ්‍රමණ එකක වේගයකින් සිරස් තලයක ඒකාකාරව භ්‍රමණය වේ. Pහි ඇති බුරුසුව XY සන්නායකය ස්පර්ශ කරයි. මෙහි XY යනු O කේන්ද්‍රය කරගත් වෘත්තයෙන් හතරෙන් එකක කොටසකි. නැත්නම් හතරෙන් කොටසකි. චුම්බක ක්ෂේත්‍රයට ටෙස්ලා 7ක ශ්‍රාව ඝනත්වයක් ඇත. O හරහා ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය නිර්ණය කරන්න KL හරහා KL නේද මල්ලිලා තියෙනවා. KL හරහා ප්‍රේරණය වන විද්‍යුත්ගාමක බලය තප්පර දෙකක් තිස්සේ
කාලය අනුව වෙනස් වන අයුරු පෙන්වන කටු සටහනක් අඳින්න. හරි? right. ඉස්සරලා ඔක හොඳට කියව ගන්නකො බලන්න හදන්න කලින්. මෙන්න මේ විදිහට එන්නේ හරි. මේක K මෙතන L මෙතන O මෙයා P වෙනවා මේක හරියටම අර්ධ වෘත්තයෙන් අඩක් එන්නේ අපිට මෙයාගේ දිග දීලා තියෙනවා. දිග තියෙනවා L ළගේ. අසම දෙකක් කියලා පොඩ්ඩක් ඉස්සරලා try කරන්නකො බලන්න හදන්න. මම ඕක හදන්න කලින්. මේ එකක් එනවා දශම 8යි 8ක් එනවා. ඒ එක දින එක උඩට දශම 8යි 8යි.
කියලා නෑ. එයාගේ ඉගෙනීලා තියෙන අපිට දශම දෙකක් කියලා. සමානයි දශම දෙකයි නේද? ඒකට අපි යොදනවා E සමානයි E වල පරියාර වර්ගය වල විවරක එකනේ. අපි සමීකරණය විවරක පරියාර වර්ගය වල අය උත්තරේ පරියාර වර්ගය නැත්නම් පරියාර වර්ගය වල කියලා. කරන B වලගේ ප්‍රතින දින කෙස්න අටක් කියලා. අපි පයි කියලා කියන්නේ අපේ ඉස්සෙල්ලා ඒ වර්ගයේ කියන්නේ විගේ වර්ගයේ දශම දෙකේ වර්ගයේ කියන්නේ දශම කිලෝ බලන්න. අර ඒකලගේ එකයි අපේ මොනේ එකක් දෙකක් කියලා දෙන්නේ මෙයන් මේක කියන්නේ ප්‍රවේශන තමයි. ඔයලා ඊට පස්සේ අපි කරනවා මේ ඊයෙන් කරා ප්‍රේරණය වන විද්‍යුත් ගාමක බලයේ තත්පර දෙකක් තිස්සේ කාර්යයක් වෙනස් කරනයි වෙන්නන අර්ථකථන කරන්නේ. මේක අපි පේනවා මෙයා හිතමු x වලින් පටන් ගත්තා කියලා. x වලින් පටන් ගන්න y දක්වා එනකොට හරියට මුත්තේ හතරේ ටිකක් ගන්න. හරියටම මුත්තේ හතරේ ටිකක් ගන්න. මුත්තේ හතරේ ටිකක් ගන්නවා කියන්නේ වෘත්තයෙන් හතරෙන් එකක් යනවා කියලා කියන්නේ ඊට සඳහා ගතවන කාලය හේවෙකේ. ඒකට වෘත්තයෙන් හතරෙන් එකක් යෑම සඳහා ගතවන කාලය අපි බලමු. එක වටයක් යන්න වට එකක් යන්න ගත කරන කාලය තප්පර 1යි. වට එකක් යන්න ගතවන කාලය තප්පර 1යි. එම නිසා වට හතරෙන් එකක් යන්න ගතවන කාලය තප්පර 4න් 1යි. එහෙම නැත්නම් තප්පර 0.25යි. වට එකක් යන්න ගතවන කාලය තප්පර 0.25යි. එම නිසා x වල ඉඳන් y දක්වා යනකම් විදුලි ගාමක බලය ප්‍රේරණය වෙනවා මේ දෙකලවල. ඊට පස්සේ මේ p කියන ස්පර්ශකය මෙතෙන්ට ආවට පස්සේ මෙතනින් මේ ආය මේ සම්බන්ධයක් නැහැ. එතනින් සම්බන්ධයක් නැහැ. මේක මෙතනින් එහාට පස්සේ මෙහෙම නිකන් කරකිනවා. වෘත්තයේ හරියටම 4න් 3ක් යනකම් මෙයා ස්පර්ශ වීමක් නැහැ මේ L කෙලවරත් එක්ක. ඒ නිසා විදුලි ගාමක බලය ප්‍රේරණය වෙන්නේ නැහැ. ඊට පස්සේ ආය xy එක්ක ප්‍රේරණය වෙනවා. දැන් අපි ගත්තන් පස්සේ අපි බිඳුවෙන් පටන් ගත්තා නම් කාලය බිඳුවේ ඉඳන් තප්පර 0.25ක් දක්වා කාලය ඇතුළත 0.08ක විදුලි ගාමක බලය ප්‍රේරණය වෙනවා. එතනින් පස්සේ 0.25යි මෙතෙන්ට එනකොට එක තප්පරයයිනේ. මෙතෙන් එනකොට හරියටම තප්පර 1යි ඒක රවුමක් යනකොට. එතකොට මෙතෙන්ට එනකම් විදුලි ගාමක බලය ප්‍රේරණය වෙන්නේ නැහැ. ඊට පස්සේ ආය 1.25 වෙනකම් විදුලි ගාමක බලය ප්‍රේරණය වෙනවා. එතකොට අපිට දල සටහනක් අඳින්න කියන්නේ. එතකොට මේක මේ විදිහට එන්නේ. අපි ඇඳොත් එහෙම ප්‍රස්ථාරය E සහ ඔයගොල්ලෝ ඉස්සරහලා ගාන හදා ගන්න ඕනේ. හරි. T අතර මම ගන්න බිඳුව තප්පර 0.25 0.5 තප්පර 1 තප්පර 1.25 තප්පර 0.25 දක්වා E වල අගය 0.88 වෝල්ට් වෙනවා. ඊට පස්සේ තප්පර 1 දක්වා ඊට පස්සේ විදුලි ගාමක බලය ප්‍රේරණය වෙන්නේ නැහැ. ඊට පස්සේ ආය විදුලි ගාමක බලය ප්‍රේරණය වෙනවා 0.25 දක්වා. ඒකට එතන එන්නේ මොන ඔයගේ 0.88 දක්වා ආය විදුලි ගාමක බලය ප්‍රේරණය වෙනවා. ඒකට අපිට ලැබෙන්නේ මොන ඔය විදිහ හැඩයක්. මේක හඳ ගන්න.